Hi welcome back my new video. අද මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ මගේ account එක ගැන. account එක මොනවද තියෙන්නේ ඒ සෙට් එක ඔයගොල්ලන්ට පෙන්නන්න තමයි ආවේ. එහෙනම් අපි ඉස්සරහට මොනවද තියෙන්නේ කියලා බලන්න යමු. මෙන්න තියෙන මගේ ප්‍රොෆයිල් එක බොයිස්. මේ ඉතින් ලෙවල් 76 account එකක්, බොට් account එක මගේ. මේ අර ප්‍රොෆයිල් එක තියෙනවා. අපි යන් එහෙනම් දැන් වොලට් එක පැත්තට. වොලට් එකේ ඔයගොල්ලන් පේනවා කිට් 715ක් තියෙනවා බලා ගන්න පුළුවන්. එතකොට තව ෆුල් බොඩි 20ක් තියෙනවා. ඔය ඉතින් බං ඉතින් සීසන් 4 ගැම්මට සුපිරි. ක්‍රිමිනල් තියෙනවා, වන් පන්ච් මෑන් තියෙනවා. මනි හෙස්ට් එකේ ඔක්කොම කවර් කරලා තින්නේ මේකේ. වන් පන්ච් මෑන් ෂොට් කියලා නැත්තේ. බලන්න යන්න ඔන්න තියෙනවා. ඉතින් කොණ්ඩ තියෙනවා 348ක්. ඔය කිට් එක චිකන් නෑ ගැම්මට තියෙනවා. ආයේ සුපිරියක් තමයි ඈ. සීසන් 4 ඇන්ජෙසිය බලා ගන්න පුළුවන් ඔබට. තව ඔතන තියෙනවා ඉතින් ඔයා කිට්ටිය බලා ගන්න ඕන. මං නම් ඉතින් ඔය මේ චිකන් එකට තමයි ගොඩක් ආස ඈ. ඉතින් ඔය දැන් 8 එක තියෙනවා. ආයේ ඉතින් මේ කයිසන් ටිකත් ඔය තියෙන්නේ. ඔය තියෙන 5 බොඩිය එලයිට් පාස් එකේ. ලස්සන කිට් එකක් දැන් ඉතුරු ටික බලන් යන්. ඔබ අපි දැන් ස්ක්‍රෝල් කරන් යනවා නිකන් මේ වීඩියෝ එක දික් වෙන නිසා. මේ සුපිරි සුපිරි කිට් ටිකක් තියෙනවා ඉතින්. අවුලක් නෑ ඇකවුන්ට් එක හොඳට තියෙනවා. මේ බලන් යන්නකෝ. ඉතින් ඔයාලා මතක් කරන්න ඕනේ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් like කරන්න, comment කරන්න, share කරන්න යාළුවෝ අතරේ ෆුල් සබ් එකක් දෙන්න ඉතින්. අලුතෙන් තමයි YouTube පටන් ගත්තේ. වැඩිය මේවා ගැන දන්නෙත් නෑ. ඉතින් අපි කරන් යනවා ඉස්සරහට. සුපිරි වීඩියෝ ටිකක් එන්න තියෙනවා ඉස්සරහට. ඔය ඉතින් ඔය බොට් කිට් එක තියෙනවා ඉතින් මගේ. ඔය බොට් කිට් එක. ඔය ඉතින් වැඩකුත් නෑ. ඉතින් තියන් ඉන්න පරණ පරණ ඉතින් මේවනේ ඉතින්. පරණ වටනවා ගොඩක් ඉස්සරහට ඔය තමයි කෙරේ නැත්තාම. මේ කයිසන් ටිකක් තියෙනවා YT pant එකේම යම්මට තියෙනවා ආයේ. තව කයිසන් ටිකකුත් තියෙනවා ඉතින් මේ ඔය තියෙන ඉතින් කයිසන් ටික තමයි ඉතින් ඇකවුන්ට් එකේ 475ක් තියෙනවා කලිසම්ම. මේ ඔය බලන්න යන්නකෝ ඉතින් ඒ ගැමර ඔය අහස කලිසමක් තියෙනවා ඉතින් කමෙන්ට් කරන්න. කිට් එකක් තියෙනවා ඒත් කමෙන්ට් කරන්න. ඔය ඉතින් ඔය ටික වැඩක් නැහැ ඉතින්. ඔය තියෙන රෝල් මාස්ක් එක බොයිස් ආ ඉතින් ගැම්මක් තමයි ඉතින් ඉස්සර පියාස දන්නවා. සොම්බි සොමා හිටන් තියෙනවා මේ ඇකවුන්ට් එක දැක්කා? දැක්කේ නෑනේ. ඔය 6 එක අපි ලස්සන හිට් එකක් දාගෙන යන් ඉතුරු ඒව ටික බලන්න යන්. ඒවා හරියන්නේ නෑ බං. ආ හරි හරි. හොඳ හිට් එක ගන්න ඉතින්. ඉතින් පේනවා වැඩන්නේ ඉතින් ආයේ. ඔය ටිකත් තමයි තියෙන්නේ ඉතින්. දැන් ඉතින් අපි මේ ඔය ටිකත් බලලා ඉමෝට් පැත්තට යන්න ඔහොමයි. ඉන්න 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 එයා ටිකක් බලමු ඔහොම ඉන්න. ඔය ඉතින් ගැම්මට ඉමෝට් ටික දැම්මා. කොහමද? UMP Max. මේකේ ඒවෝ කියන්න ඕනේ ඒවෝ 6ක් මැක්ස් තියෙනවා මේ ඇකවුන්ට් එකේ. සුල්තාන් තමයි ඉතින් බොට් කිව්වට ඉතින් මොනවා කරන්නද? මේ ඔය තියෙන්නේ මගේ බොට් ඉමෝට් ටික. ඔකේ ලයිට් ගොඩක් දාලා තියෙන්නේ අපි මේකේ. එක ඇනිමේෂන් ඉතින් අපිට හතක් බලහන්න පුළුවන්. ඔය ඉන්නේ මන්නේ අපිට ඉතින් ලුක් චේන්ජර් එකකුත් තියෙනවා දැම්මට මේ ලුක් චේන්ජර් එකක් තියෙනවා මේ. අර වාසිනේ. ඒ ඕවා නම් මොනවත් නෑ ඉතින් මේකේ. ඔය ඉතින් බැක්පැක් ටික. ලූට් බොක්ස් අඩ මං ආසම ලූට් බොක්ස් එක. ගේම් එකේ තියෙන. ඉතින් චිකන් පැරෂූට් එකක් තියෙනවා. අපිට ඉතින් ස්කයි ඩයිවිං හතරක් බලා ගන්න පුළුවන්. අඩ ඔක වාසිනේ. ඒ වගේ ඉතින් ස්කේට් බෝඩ් ටික. ඔය නෑ වැඩක් නෑ ඉතින් ඉතින් ඔක්කොම පාවිච්චි කරන්නේ නෑනේ. වෙහිකල් ටික නම් තියෙන ලොකු සුපිරිය. මේ තව බයික් ටිකක් තියෙන රැම්පේජ් එක බයික් එක. අඩ ඒක පාරක් ආ. ඔය ටික නම් තියෙනවා ඉතින් ඔය අය වැඩි යූස් කරන්නෙත් නෑ අපි. ප්‍රොෆයිල් එකේ ඉතින් ඔය තියෙන්නේ. අඩ ඔන්න ඔය ටික තමයි වටින්නේ. අම්මා හේනවා ඉතින් ඔය තමයි වටින්නේ. මේ ඉතින් බැනර් ටිකත් ඔහොම තියෙනවා. ඔයා ළඟදී ආවේ නේ. මෙයා ළඟදී ආවේ. ස්ටෝන් කෑල්ල එකක් තියෙනවා 20 ස්ටෝන් මතකද? ඒවා නාතල් ඈ. ආ ඉතින් අපි දැන් යන් ඉතින් ගන් කලෙක්ෂන් එක පොඩ්ඩක් බලන්න ඕමම. ගන් කලෙක්ෂන් එක ඉතින් මේ අපිට ඉතින් බලන්න පුළුවන් මේ ගන් තියෙනවා ඉතින් ගැලරි එකට ගියාම ගන් කීයක් තියෙනවද බලමු.. 559ක් තියෙන. ඔන්නේ එක එක බලන් යන් ඉන්ෆර්නෝ 12යි, AK 14යි. ඔව් ඉතින් ලොකු ලොකු ස්කින් නෑ ඔයාලා ස්කාර් මැක්ස් අපේ ගැම්මට. අය ග්‍රෝසර් තියෙනවා. අය ෆාමස් එකයි මේ පොඩි පොඩි ඒවා තියෙන්නේ ෆාමස් වලට බලනකො. ආ XM8 එක කොහොමද මැක්ස් ආ? ආ ඕවා ඉතින් පරණ ඒවා. ඕවා ඉතින් බොට් ඉතින් ඕවා නෑ ඉතින් මොනවත් ඕවල. මේ SKS Grand මේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් ලු බං පිස්සු. උඩ්පෑරේ තියෙන හොඳ එකක් ආයේ. ඉතින් ඔය ටික නෑ ඉතින් ගණන් නෑ. ඉතින් ඕවා ස්කින් නෑ. අම්මා UMP Max කොහමද? UMP 21ක් තියෙනවා බං. ඔය 13යි මේ MP40 Max ගැම්මට. ආයේ ඉතින් P90 එකත් ඔක සුපිරියක් වදිනවා. මට සිරි කොහමද මේ ඉතින් ඔහොම තමයි තියෙන්නේ මගේ ඇකවුන්ට් එක. ආයේ සුපිරියක් මැක්ස්. අර බව් බව් ඉන්නවා, බව්වෙක් ඉන්නවා බං. බව් ආතල් බං. මේ ඔයගොල්ලන් ගහක් තියනවා නම් ඔයක් යටින් කමෙන්ට් එකක් දාන්න ගැම්මට. මේ චොටිම ඉතින් තියෙන අටක්. ඔය අටම ගහන්නේ නෑ බං මාත්. තිබ්බට එකයි ගහන්නේ. ටෝකන් එක වදිනවා ඈ අම්මට හිරි වෙන්න වදිනවා බං ඕක. දන්නේ නෑ නේ. බලාගෙන ඉන්නේ අම්මා කොහමද AWM B2K AWM මේ තියෙන්නේ නෑ මටත්. මේ ඔය ඉතින් වැඩි යූස් කරන්නෙත් නෑ පිස්ටල් ඉතින් CS තමයි ඉතින් වැඩි යූස් වෙන්නේ. මේ මොනවද බං ඔය? ආ හරි හරි හරි. මේ ඔය ටික ඉතින් තියෙනවා. ඔය ඉතින් රැම්පේජ් එකේ ඔය මේ ටික තියෙන්න බං. කෙහෙ ගෙඩියකුත් තිබ්බ බං. හරිද? ෆිස්ට් ස්කින් පහක්ම තියෙනවා. දවසෙන් දවස් පාර ෆිස්ට් ස්කින් පහයි. එයා තමයි තියෙන්නේ. අම්මාට කී ප්‍රී ඕඩර් බෝල් එක කොහමද ඔක හොයන්නත් නෑ දැන් ඔය රිටර්න් එන්නෙත් නෑ. ඔය ඉතින් අයි සුපිරි බඩු ටොප් බඩු තමයි ඈ. ඔන්න ඔහොම තමයි ඉතින් මගේ ඇකවුන්ට් එක බොයිස්. ඉතින් මේ ඕවා නෑ ඉතින් මොනවත් නෑ ස්කින්. ඔය ඔය නෑනේ බං දැන් ඔය දැන් හොයන්නත් නෑ බං. ඔය ගේම් එකේ නැද්ද කොහෙද බං දැන්? මේ ඔය නම් තියෙනවා. මම ඉතින් මේ වීඩියෝ එක බැලුවා thank you very much ඔයගොල්ලන්ට. මේ අනිවාර්යෙන් channel subscribe කරන්න, මේ කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න. එහෙනම් බං ආයෙ අලුත් වීඩියෝ එකකින් අපි සෙට් වෙමු බං. අපි යනවා.